හරි ගයිස්, ඔයාලට thumbnail එකේ තිබ්බ වගේම 100ට 100ක බෝනස් එක. ඒ කියන්නේ ඔයාලට USD 500 වෙනකල් 100ට 100ක බෝනස් එක ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ ඔයාගේ ට්‍රේඩින් ඇකවුන්ට් එකේ ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ගියොත් ඔයා ගාව තියෙන USD 100ක් නම් ඔයාලට සම්පූර්ණයෙන්ම USD 100ක් ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ ලැබෙනවා. ඔයා ගාව තියෙන USD 500ක් ඔයාලට USD 500ක් ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ ලැබෙනවා. ඔයා ගාව තියෙන USD 50ක් ඔයාලට USD 50ක්ම නොමිලේ ලැබෙන. ඒකෙන් ඔයාලට ට්‍රේඩ් කරන්න පුළුවන්, විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. ඒ හැම වාසියක්ම ඔයාලට තියෙනවා. හරි, අපි කතා කරමු මොකද්ද මේ බ්‍රෝකර් කියලා. ඉතින් ලංකාවේ මේ ළඟදී ඇවෝඩ් සෙරමනි එකක් තිබ්බේ. ඒකෙදි නම්බර් 1 බ්‍රෝකර්. ඉතින් ඔයාලට විශ්වාසයෙන් වැඩ කරගෙන යන්න පුළුවන් බ්‍රෝකර් කෙනෙක්. විත්ඩ්‍රෝවල් ඔයාලට මිනිමම් USD 10 ඉඳලා විත්ඩ්‍රෝ ගන්න පුළුවන්. ඩිපොසිට් ඔයාලට මිනිමම් USD 10 ඉඳලා ඔයාලට මේක ඩිපොසිට් කරන්න පුළුවන්. හැබැයි ඔයාලට මේක USD 50ට වැඩි ඩිපොසිට් වලට තමයි 100ට 100 බෝනස් එක ඇඩ් වෙන්නේ. ඒ කියන්නේ ඔයා USD 50කට වැඩි ප්‍රමාණයක් ඩිපොසිට් කරගන්න ඕනේ 100ට 100 ඔයාලට බෝනස් එක නොමිලේම ලබා ගන්න. හරි, අපි කතා කරමු කොහොමද මේ ඇකවුන්ට් එක හදාගන්නේ කියලා. හරි, ඔයාලා වෙබ්සයිට් එකට එන්න ඕන කියලා ලින්ක් එක දාලා දී පහළ පළවෙනි කමෙන්ට් එක ඔයාලට බලන් එතනින් වෙබ්සයිට් එකට කෙලින්ම එන්න. ඊට පස්සේ ඔයාලගේ බ්‍රවුසර් එකෙන් ඕපන් වුනේ නැත්නම් ඔයාලට පුළුවන් මෙතන මේ උඩ තියෙන තිත් තුන ක්ලික් කරගෙන ඔයාලට මෙන්න මෙතන ඕපන් ඉන් බ්‍රවුසර් කියන එක ක්ලික් කරන ඔයාලට පුළුවන් මේක ඔයාලගේ බ්‍රවුසර් එකකින් ඕපන් කරගන්න. හරි, ඊට පස්සේ බලන් ඔයාලට මේකේ ඇකවුන්ට් එක හදාගන්න රෙජිස්ටර් වෙන්න. ඉතින් ඔයා මෙතන ඔයාලට මොබයිල් නම්බර් එකෙන් සහ ඊමේල් එකෙන් කියන දෙකේම රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් මං ඔයාලට කියන්නේ ඊමේල් එකෙන් රෙජිස්ටර් වෙන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ භාවිතා කරන ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න මෙතෙන්ට. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙතන සෙන්ඩ් කෝඩ් කියන එක ක්ලික් කරන ඔයා දුන්න ඊමේල් එකට කෝඩ් එකක් ගෙන්න ගන්න. ඒ කෝඩ් එක ඔයාලට පුළුවන් බලන් ඇවිල්ලා හෝ කොපි කරගෙන ඇවිල්ලා මෙන්න මෙතන ඇතුළත් කරන්න. ඊට පස්සේ ඔයාලට මතකින් හොඳ පාස්වර්ඩ් එකක් දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට ඔයාලගේ කන්ට්‍රි එක අහනවා. මෙතනින් ඔයාලට පුළුවන් ශ්‍රී ලංකා කියලා ඔයාලට සිලෙක්ට් කරගන්න. ඔයාලට පුළුවන් මෙතන ශ්‍රී ලංකා කියලා සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලගේ ෆස්ට් නේම් එක අහනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ෆස්ට් නේම් එක දෙන්න. ඉතින් මෙතනදී වැදගත් කාරණාවක් තියෙනවා. ඉතින් මේක අපි ID verification එක කරගන්න ඕනේ. ඉතින් ID verification එක කරන account එකේ ID verification එක කරනවා බලාපොරොත්තු වෙන ID verification එක කරන්න ඔයාගේ එකෙන් නම් ඔයාගේ නම දෙන්න. ඒ කියන්නේ ID එකේ තියෙන නම දෙන්න. ඔයා බලාපොරොත්තු වෙන්නේ ගෙදර කෙනෙක්ගේ වගේ ID verification එක කරන්න නම් ඒ ID එකේ තියෙන ෆස්ට් නේම් එක සහ ලාස්ට් නේම් එක හරියටම දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට තියෙනවා කම්පැනි ඇකවුන්ට්, පර්සනල් ඇකවුන්ට්. මෙතන පර්සනල් ඇකවුන්ට් කියන එක සිලෙක්ට් කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මෙතන රෙෆර් කෝඩ් කියලා ඔයාලට පෙන්නුවොත් ඔයාලට මෙතන රෙෆර් කෝඩ් කියන තැනට ඔයාලට ඩිස්ප්ලේ එකේ කෝඩ් එක බලා ගන්න පුළුවන්. ඒක මං ඔයාලට පළවෙනි කමෙන්ට් එක සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් ඒ කෝඩ් එක අනිවාර්යෙන් දාන්න. ඉතින් මේ කෝඩ් එක දාලා ගියොත් තමයි ඔයාලට 100ට 100ක බෝනස් එක ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ ලබා ගන්න පුළුවන් හැකියාව තියෙන. ඉතින් ඔයාලා කෙලින්ම ලින්ක් එකෙන් ආවනම් සමහර වෙලාවට කෝඩ් එකක් දාන්න එන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් කෝඩ් එකක් දාන්න ආවොත් ඒ කෝඩ් එක අනිවාර්යෙන් දාන්න. ඉතින් ඔයා මේක ඩිපොසිට් එකක් කරපු සැනින් ඔයාලට 100ට 100ක බෝනස් එක ඇඩ් වෙන්නේ නෑ. ඉතින් අපි තමයි අපේ පැත්තෙන් ඔයාලට අපේ මෙම්බර්ස්ලාට 100ට 100 බෝනස් එක ලබා දෙන්නේ අපි විසින්. ඉතින් ඔයාලට පුළුවන් අපිට මැසේජ් එකක් දාන්න WhatsApp කරා. ඊට පස්සේ අපි ඔයාලා ඇකවුන්ට් එක චෙක් කරලා බලලා අපේ මෙම්බර් කෙනෙක් නම් අපි ඔයාලට 100ට 100 බෝනස් එක සම්පූර්ණයෙන්ම නොමිලේ දෙනවා. ඉතින් ඔයාලට කලින් කිව්වා වගේ මේකෙන් ඔයා ට්‍රේඩ් කරන්න, විත්ඩ්‍රෝ කරන්න හැම දෙයක්ම ඔයාලට කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ හින්දා ලින්ක් එකෙන් එනවා නම් ඔයාලට මෙතන කෝඩ් එකක් දාන්න එන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කෝඩ් එකක් දාන්න ආවොත් අනිවාර්යෙන් ඔයා මෙතන ඔයාලට මේ ඩිස්ප්ලේ එකේ පේන කෝඩ් එක දාන්න. හරි, ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙතන I have read and agreed කියන එක ක්ලික් කරන මෙතන රෙජිස්ටර් කියන එක ක්ලික් කරගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාලට කියන්න ඕනේ මේක අපිට තියෙන ID verification එක කරගන්න. ඉතින් ID verification එක කරගද්දි ඔයාලට මේකේ ඔයාලා ගාව තියෙන English ID එක නම් ඔයාලට පුළුවන් පහසුවෙන්ම මේක අප්ලෝඩ් කරගෙන ID verification එක සහ address verification එක කරගන්න. එහෙම නැත්නම් ඔයාලට තියෙන්නේ සිංහල ID එකක් නම් ඔයාලට පුළුවන් අපිට WhatsApp හරහා ඔයාලගේ ID එකේ ක්ලියර් ෆ්‍රොන්ට් එක සහ බැක් එකේ ෆොටෝ දෙකක් දාන්න. ඊට පස්සේ අපි මේක මැල කස්ටමර් සර්විස් එකට දාලා ඔයාලගේ ඇකවුන්ට් එක සාර්ථක වෙරිෆිකේෂන් එක කරලා දෙනවා. ID එකෙන් අපි ඇඩ්‍රස් වෙරිෆිකේෂන් එක සහ ඔයාලගේ ID verification එක දෙකම අපි ඔයාලට කස්ටමර් සර්විස් එක සම්බන්ධ කරලා දීලා කරලා දෙනවා. ඉතින් එහෙම නැත්නම් ඔයාලට ඒක ඔයාලට ගොඩක් පහසුයි. ඔයාලට කරන්න දෙයක්වත් නෑ. ඔයාලට ෆොටෝ දෙක දාලා ඔයාලට තියෙන ඔයාලට වෙරිෆිකේෂන් එක කරලා දෙනවා එයාලා සම්පූර්ණයෙන්ම. ඉතින් ඔයාලා කරනවා නම් ඔයාලට පුළුවන් කෙලින්ම මං ඔයාලට දැන් ඉස්සරහට කියලා දෙන්නම්. ඔයාලට පුළුවන් එතනින් ගිහලා ඔයාලගේ ෆොටෝ දෙක අප්ලෝඩ් කරලා ඔයාලට ඒ කියන්නේ ෆේස් වෙරිෆිකේෂන් එකක් තියෙනවා, ඒකත් කරන්න තියෙනවා, ඇඩ්‍රස් වෙරිෆිකේෂන් එකක් තියෙනවා, ඒක පුළුවන් ඔයාලට ඒ ටික ස්ටෙප් බයි ස්ටෙප් ඔයාලට කරගන්න. හරි. අපි දැන් බලමු කොහොමද මේකේ වෙරිෆිකේෂන් ටික කරගන්නේ කියලා. හරි, ඔයාලට ඇකවුන්ට් එක හැදුවට පස්සේ මේ වගේ බලා ගන්න පුළුවන් ඔයාලට welcome message එකක් එක්ක. ඔයාලට මේකේ වාසි කිහිපයක් කියන්න ස්ප්‍රෙඩ් එක අතින් ගොඩක්ම අඩුයි. අනිත් බ්‍රෝකර්ස්ලාට වැඩිය ස්ප්‍රෙඩ් එක අතින් ගොඩක්ම අඩුයි. 100ට 100 බෝනස් එක හම්බ වෙනවා. විත්ඩ්‍රෝවල් තියෙන මිනිමම් USD 10න්, ඒ වගේම ඩිපොසිට් තියෙන මිනිමම් USD 10න්. ඉතින් මේ හැම වාසියක්ම ඔයාලට මෙන්න මේ බ්‍රෝකර් එකේ තියෙනවා. හරි, ඔය ඇකවුන්ට් එක හදාගත්තට පස්සේ ඔයා මෙතනින් ඔයාලට ඕපන් ඇකවුන්ට් now කියන එකට යන්න. හරි, ඊට පස්සේ ඔයා මෙතන ඩීටේල්ස් වගයක් තියෙනවා ඔයාලට ෆිල් කරන්න. ඉතින් මෙතනින් පුළුවන් ඔයාලගේ ෆෝන් නම්බර් එක ඇඩ් කරගන්න. ඊට පස්සේ පුළුවන් ඔයාලට ඔයාලගේ date of birth එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ ජෙන්ඩර් එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලගේ ID card number එක දෙන්න. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙතන next කියන එක ක්ලික් කරගන්න. ඔයාලා ඇකවුන්ට් වාරේ කියනවා. ඉතින් ඔයා මෙතනින් කැමති දෙයක් දෙන්න. මම මෙතන උදාහරණයක් විදිහට saving and investment කියන එක දෙනවා. ඊට පස්සේ ඔයා ඉන්නේ US citizen එකද කියලා අහනවා. ඉතින් මෙතනින් no කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ ට්‍රේඩින් එක්ස්පීරියන්ස් එක ගැන ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් කැමති එකක් දෙන්න. ඊට පස්සේ මම මෙතන next කියන එක ක්ලික් කරගන්නවා. හරි, ඊට පස්සේ ඔයාලෙන් අහනවා ඇකවුන්ට් එක ස්ටෑන්ඩඩ් ඇකවුන්ට් එකක්ද USD account එකක්ද මෙටා ට්‍රේඩර් 5 ඇකවුන්ට් එකක්ද කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ස්ටෑන්ඩඩ් කියන එකට සිලෙක්ට් කරන්න. ඉතින් ඔයාලා මෙතන ස්ටෑන්ඩඩ් කියන එක සිලෙක්ට් කරන්න. මෙතනින් ඔයාලා USD කියන එක කරන්සි කියන එක සිලෙක්ට් කරගන්න. USD කියන එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ට්‍රේඩින් ඇකවුන්ට් එකේ පාස්වර්ඩ් එකක් දෙන්න තියෙනවා. ඔයාලට පුළුවන් මෙතනින් රෙජිස්ටර් වෙද්දි දුන්න පාස්වර්ඩ් එක හෝ වෙනස් පාස්වර්ඩ් එකක් ඔයාලට කැමති පාස්වර්ඩ් එක දෙන්න. ඉතින් මේ දෙන පාස්වර්ඩ් එක ඔයාලගේ ඊමේල් එකට එනවා. ඉතින් ඔයාලට පුළුවන් හොඳ පාස්වර්ඩ් එකක් මෙතෙන්ට දෙන්න සහ ඒ පාස්වර්ඩ් එක නැවත දෙන්න. හරි, ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙතන කන්ෆර්ම් කියන එක ක්ලික් කරගන්න. හරි, ඊට පස්සේ බලා ගන්න පුළුවන් application successful, please complete your account information කියලා ඔයාලට පුළුවන් මෙතන අප්ලෝඩ් කියන එකට යන්න. හරි, ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙන්න මෙතනදී continue කියන එක ක්ලික් කරගන්න. හරි, ඊට පස්සේ මෙතනදී පුළුවන් ඔයාලට start verification එක කියන එක ක්ලික් කරගන්න. මෙතනින් ඔයාලට ටික් එක දාලා මෙතන confirm කියන එක ක්ලික් කරන්න, continue කියන එක ක්ලික් කරගන්න. මෙතනින් ඔයාලට profile verification එක තමයි දෙන්න තියෙන්නේ. ඉතින් මෙතනින් අහනවා ඔයා ID එකේ දැනට ඉන්න ඇඩ්‍රස් එකම තියෙන්නේ කියලා. ඔයාලට පුළුවන් මෙතනින් yes හරි no හරි දෙන්න. ඉතින් ඔයා දැනටම ඉන්න ඇඩ්‍රස් එකේ නම් ID එකේ තියෙන්නේ ඒ ඇඩ්‍රස් එකම නම් ඔයා මෙතන yes කියන එක දෙන්න. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙතනින් continue කියන එක ක්ලික් කරගන්න. හරි, ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙතන start verification එක කියන එක ක්ලික් කරගන්න. ඉතින් මෙතනින් පුළුවන් ඔයාලට බලා ගන්න පුළුවන් ශ්‍රී ලංකා කියලා ඔටෝම සිලෙක්ට් වෙලා තියෙන්නේ. ඉතින් ඔයාගෙන් මෙතන අහනවා ඔයාගේ පාස්පෝට් එකද ID card එකද ඩ්‍රයිවිං ලයිසන් එකද කියලා මෙතනින් අහනවා. ඉතින් ඔයාලට උදාහරණයක් විදිහට මං කලින් කිව්වා ඔයාලා ගාව සිංහල ID එක තියෙනවා නම් ඔයාලට පුළුවන් අපිට මැසේජ් එකක් දාලා ඔයාලගේ ෆ්‍රොන්ට් එකේ සහ බෑක් එකේ හරියට ID එකේ ෆොටෝ දෙකක් දාලා අපිට පුළුවන් මෙයාලා කස්ටමර් සර්විස් එක සම්බන්ධ කරලා දීලා ID verification එක සහ ඇඩ්‍රස් වෙරිෆිකේෂන් එක ඔයාලට පහසුවෙන්ම කරලා දෙන්න. ඉතින් ඔයාලගේ තියෙන ඉංග්‍රීසි ID එක නම් ඔයාලට පුළුවන් ඒත් අපිට මැසේජ් එකක් දාලා ඒ විදිහටම කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ වෙබ්සයිට් එක ඔයාලට අප්ලෝඩ් කරලා ඒ විදිහට ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන උදාහරණයක් විදිහට ඩ්‍රයිවිං ලයිසන් කියන එක ක්ලික් කරනවා. මෙතන කන්ටිනියු කියන එක ක්ලික් කරගන්නවා. ඉතින් ඔයා අනිවාර්යෙන් බෝනස් එක ගන්න අපිව සම්බන්ධ කරගන්න ඕනේ. 100ට 100 බෝනස් එකක් අපි ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ ලබා දෙන අපේ මෙම්බර්ස්ලාට ඩොලර් 500ක් වෙනකන් ලයිව් බෝනස් එක ලබා දෙනවා. ඉතින් අපි ඔයගොල්ලෝ VIP service එකක් ඔයාලට දෙනවා. ඉතින් ඔයාලට හැමදේම දැනගන්න පුළුවන්. අපිට WhatsApp හරහා මැසේජ් එකක් දාන්න. එහෙම නැත්නම් අපේ Telegram group වල link දාලා තියෙනවා. අපේ free signal group එකේ link එකක් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ groups වලට එකතු වෙලා අපිව සම්බන්ධ කරගන්න. හරි, මෙතනින් ඔයාලට ඉතින් ඔයාලට කියන්න ඕන කිසිම මුදල් අය කිරීමක් නෑ. සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි ඔයාලට මේ 100ට 100 බෝනස් එක අපි ඔයාලට ලබා දෙන්නේ. ඉතින් මෙතනින් පුළුවන් ඔයාලට මෙතන ගයිඩ්ලයින් වගයක් කියලා තියෙනවා කොහොමද මේක කරන්න කියලා. ඉතින් මෙතනින් ඔයා ක්ලියර් ෆොටෝ දෙකක් ගන්න ඕනේ. ක්ලියර් ෆොටෝ දෙකක් ෆ්‍රොන්ට් එකේ සහ බෑක් එකේ ගන්න ඕනේ. ඉතින් ෆ්ලෑෂර් වැදිච්ච බ්ලර් වෙච්ච ෆොටෝ නැතුව හොඳ පැහැදිලි ෆොටෝ දෙකක් ගන්න ඕනේ. ඉතින් මෙතනින් පුළුවන් ඔයාලට කන්ටිනියු කියන එක ක්ලික් කරගන්න. ඉතින් මෙතනින් ඔයාලගේ කැමරා එක එලෝ කරගන්න. මං දැනටමත් මේ වෙරිෆිකේෂන් එක කරගෙන තියෙන. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් කන්ටිනියු ගිහලා ID එකේ ෆ්‍රොන්ට් එක සහ බෑක් එකේ ෆොටෝ දෙකක් අප්ලෝඩ් කරගෙන ෆේස් වෙරිෆිකේෂන් එක කරන මේ විදිහට ID verification එක කරගන්න. ඊට පස්සේ පුළුවන් ඔයාලට ඇඩ්‍රස් වෙරිෆිකේෂන් එක කරන්න. ඉතින් ID එකේ තියෙන ඇඩ්‍රස් එක තියෙන ෆොටෝ එක ඔයාලට පුළුවන් අප්ලෝඩ් කරගෙන ඇඩ්‍රස් වෙරිෆිකේෂන් එක කරගන්න. ඉතින් මං ඔයාලට කලින් කීප පාරක් මතක් කරා ඔයාලට පුළුවන් එහෙම නැත්නම් අපිට මැසේජ් එකක් දාලා ඔයාලගේ ID එකේ ෆ්‍රොන්ට් එක සහ බෑක් එකේ ෆොටෝ දෙකක් ක්ලියර් ෆොටෝ දෙකක් දාලා අපිට පුළුවන් ඒ කස්ටමර් සර්විස් එකට සම්බන්ධ කරලා දීලා ඔයාලට ඇඩ්‍රස් වෙරිෆිකේෂන් එක සහ ඔයාලගේ ID verification එක දෙකම ඔයාලගේ account එකේ පහසුවෙන් ඔයාලට කරලා දෙන්න. ඉතින් ඔයාලා කැමති විදියට ඔයාලට පුළුවන් මේක account එක හදාගන්න. මං කලින් කිව්වා වගේ ඔයා මේකේ බෝනස් එක ගන්නවා අපිට අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න. එක කරගත්තට පස්සේ මං දැන් ඔයාලට කියලා දෙනවා ඔය කොහොමද ඩිපොසිට් එකක් කරගන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන ඔයාලගේ MT5 ID එක. ඉතින් මේ ID එක මතක තියාගන්න. අන්තිමට 11 ඉතින් මේ ID එක මතක තියාගන්න. ඔයාලගේ ID එක මීට වැඩිය වෙනස්. ඒ ID ඔයාලගේ ID එක මතක තියාගෙන ඔයාලට පුළුවන් මෙතන ඩිපොසිට් කියන එක ක්ලික් කරගන්න. හරි, ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට T2 USDT කියලා තියෙනවා. ඒක සිලෙක්ට් කරගන්න. ඉතින් ඔයාලට Binance එහෙම නැත්නම් ඕනම ක්‍රමයක කරා මේකට ඩිපොසිට් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන ඔයාලට USD කියලා ඔටෝම සිලෙක්ට් වෙලා තියෙනවා. මෙතනින් ඔයාලට ඇකවුන්ට් එක සිලෙක්ට් කරන්න ඕන. ඉතින් පුළුවන් ඔයාලට අර මං කලින් කිව්වා ඔයාලගේ MT5 account එකෙන් පුළුවන් ඔයාලට මේ පහළ තියෙන ඉතල ක්ලික් කරන්න ඒ ඇකවුන්ට් එක සිලෙක්ට් කරගන්න. ඉතින් මෙතනින් පුළුවන් ඔයාලට ඇමවුන්ට් එක ඇඩ් කරගෙන ඔයාලට පුළුවන් මේකෙදි pay now කියන එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට ඇඩ්‍රස් එකක් පෙන්නන. ඒ ඇඩ්‍රස් එකට ඔයාලට පුළුවන් ඩිපොසිට් එක කරගන්න. ඉතින් ඔයාලට USD 10 ඉඳලා මිනිමම් ඩිපොසිට් කරගන්න පුළුවන්. නමුත් ඔයාලට USD 50ට වැඩි ඩිපොසිට් වල තමයි මේකෙදි 100ට 100ක බෝනස් එක ලැබෙන්නේ. ඉතින් මෙතනින් පුළුවන් ඔයාලට ඔයාලගේ ඔයා ඩිපොසිට් කරන ඇඩ්‍රස් එක මෙතනින් වෙබ්සයිට් එකට බයින්ඩ් කරන ඔයාලා ඩිපොසිට් විත්ඩ්‍රෝවල් ඉක්මනටම කරගන්න. ඉතින් මෙතනින් පුළුවන් ඔයාලට go to bind කියන එකට ගිහිල්ලා ඔයාලගේ ඇඩ්‍රස් එක මෙතනින් ඇඩ් කරන ඔයාලට පුළුවන් මේකෙදි ඩිපොසිට් විත්ඩ්‍රෝවල් ඔයාලට ඉක්මනටම කරගන්න. හරි, ඔයාලට විත්ඩ්‍රෝවල් එක ගද්දි මං ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට පුළුවන් මෙතන විත්ඩ්‍රෝවල් වලට යන්න. විත්ඩ්‍රෝවල් වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතනදී නැවතත් T2 USDT කියන එක සිලෙක්ට් කරන්න. ඉතින් ඔයාලට මේකෙදි BNB USDT එහෙම නැත්නම් ඔයාලට BEP USDT ඔයාලට TRC20 address එක ඒ ඕනම ක්‍රමයක් කරා ඔයාලට පුළුවන් මේකෙදි විත්ඩ්‍රෝ ලබා ගන්න. ඔයාලට පුළුවන් මෙතනදී ඇකවුන්ට් එක සිලෙක්ට් කරගෙන මෙතනින් පුළුවන් ඔයාලට ඔයා විත්ඩ්‍රෝ ගන්න කොච්චරක්ද කියලා සිලෙක්ට් කරන. ඔයාලට පුළුවන් මේකෙදි මෙතන කන්ෆර්ම් ඕඩර් කියන එක ක්ලික් කරන. ඔයාලට සාමාන්‍යයෙන් ගොඩක් පොඩි ඉලක්ක ඇතුළත ඔයාලට විත්ඩ්‍රෝල් එක ලැබෙනවා.. ඉතින් මේ තමයි ඔයාලට මේ බ්‍රෝකර් ඇකවුන්ට් එක හදාගෙන වෙරිෆිකේෂන් ප්‍රොසෙස් එක කරගෙන මේ විදිහට වැඩ ටික කරගෙන යන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් වෙබ්සයිට් එකේ මොකක් හරි ඔයාලා ඩිපොසිට් එකක් කරද්දි විත්ඩ්‍රෝල් එකක් කරද්දි මොකක් හරි තේරෙන්නේ නැත්නම් තියෙනවා නම්, එහෙම නැත්නම් වෙරිෆිකේෂන් ප්‍රොසෙස් එක මොකක් හරි තේරෙන්නේ නැත්නම් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපිට WhatsApp කරා මැසේජ් එකක් දාන්න. නම්බර්ස් ඒ හැම විස්තරයක්ම ඔයාලට පහළ දාලා ඇති. ඔයාලට පුළුවන් අපිව සම්බන්ධ කරගන්න. ඉතින් ඒ වගේම අපේ VIP group එකත් එක්කත් ඔයාලට එකතු වෙන්න පුළුවන්. ඒකත් ඔයාලට සිග්නල් සර්විස් එකක් ලබා දෙනවා. ඉතින් ඔයාලට ඒ සම්බන්ධව හැම විස්තරයක්ම ඔයාලට පහළ තියෙන අපේ ගෲප්ස් වලට එකතු වුණොත් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි, එහෙනම් අපි තවත් අලුත් විදිහකින් නැවත හමු වෙමු. සියලු දෙනාටම සුබ දවසක්..